ආයුබෝවන් ඔයාලා හැම දිනාටම හැපිනෙස්ට් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ පෝෂණ ගුණයෙන් ඉතා ඉහළ ආහාරයක් සාගෝ කිචඩි. නම ටිකක් හුරු නැහැ වගේ නම් description box එකේ විස්තර තියෙනවා. ඒක බලන්න. අපි දැන් බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. මම අරගෙන තියෙනවා හොදලා වතුර බේරගත්ත සව්, හොදලා වතුර බේරගත්ත පරිප්පු. ඔයාලට මේකට ඉක්මනට තැම්බෙන ඕන පරිප්පු වර්ගයක් ගන්න පුළුවන්. පොඩිට කපාගත්ත ආල, කැරට්, ග්‍රීන් පී, සුදු ලුණු සහ රතු ලුණු, කොත්තමල්ලි ඇට කීපයක් සහ සූදුරු ඇට කීපයක්. මීට අමතරව අපිට ඕන වෙනවා ගී සහ කහ කුඩු. මම දැන් පෑන් එකක් ලිපේ තියලා ඒක රත් වුණාට පස්සේ ගී එකතු කරගත්තා. ගී ටික හොඳින් දී වුණාට පස්සේ මම දැන් එකතු කරනවා පොඩියට කපාගත්ත සුදු ලුණු, රතු ලුණු, කොත්තමල්ලි ඇට සහ සූදුරු ඇට ටික එකතු කරලා ටික වෙලාවක් ටෙම්පරාදු කරගන්නවා. කිචඩි කියන්නේ සුළු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් වැඩි පෝෂණයක් ලබා ගන්න පුළුවන් ආහාරයක්. දැන් මම මේකට එකතු කරගන්නවා පොඩියට කපාගත්ත අල ටික එකතු කරලා ඒක ටික වෙලාවක් ගී වලින් තැම්බෙන්න දෙනවා. දැන් අල ටික ගී වලින් තැම්බිලා තියෙන මම දැන් ඒකට එකතු කරගන්නවා හොදලා වතුර බේරගත්ත පරිප්පු ටික එකතු කරලා මම අලයි පරිප්පුයි තැම්බෙන්න අවශ්‍ය ප්‍රමාණයට වතුර එකතු කරගන්නවා. ගොඩක් වතුර එකතු කරගන්නේ නැහැ. ඒ දෙක තැම්බෙන්න අවශ්‍ය ප්‍රමාණයට විතරයි මම වතුර එකතු කරගන්නේ. කිචඩි වලට අපි මස් මාළු බිත්තර මුකුත් එකතු කරගන්නේ නැහැ. මේක නිර්මාංශ ආහාරයක්. ඉතින් අපේ මස් මාළු කන්නේ නැති පුංචි බබාලට මේ ආහාරය ගොඩක් හොඳයි. දැන් අල ටිකයි පරිප්පු ටිකයි හොඳට තැම්බිලා තියෙන්නේ. මම හැන්දෙන් අල ටික හොඳට පොඩි කරගන්නවා. දැන් මම අල ටික පොඩි කරගෙන ඉවරයි. මම දැන් මේකට එකතු කරගන්නවා පොඩියට කපාගත්ත කැරට් ටික. කැරට් ටික වෙලාවක් තැම්බෙන්න දෙන්න. ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා ග්‍රීන් පීස් ටික. දැන් මම මේකට එකතු කරගන්නවා හොදලා වතුර බේරගත්ත සව්. සව් ටික එකතු කරලා වතුර එකතු කරලා හොඳින් උයා ගන්න ඕනේ. සව් වලට සාමාන්‍යයෙන් වතුර ගොඩක් උරා ගන්නවා. ඒ නිසා සැරින් සැරේ පොඩ්ඩක් බලලා වතුර මදි වගේ නම් වතුර එකතු කරගන්න. දැන් මම මේක හොඳට තැම්බෙන්න දෙනවා. සැරින් සැරේ හැඳි ගන්න මොකද අඩි අල්ලන්න බලනවා. මම මේ කිචඩි එක හදන්න පාවිච්චි කරේ සව්, අල සහ පරිප්පු. සව් සහ අල කියන්නේ බබාලගේ බර වැඩි කරගන්න උපකාරී වන ආහාර. ඒ වගේම පරිප්පු කියන්නේ ප්‍රෝටීන් වලින් ඉතා ඉහළ ආහාරයක්. මගේ කිචඩි එකට වතුර මදි. ඉතින් ඒ හින්දා මම වතුර ටිකක් එකතු කරගත්තා. ආයේ එකතු කරලා උයා ගන්නවා. දැන් මම මේකට එකතු කරගන්නවා කහ කුඩු ටිකක් සහ ගම්බිරිස් කුඩු ටිකක්.
අවුරුද්දට වැඩි බබාලට ලුණු කුඩු එකතු කරගන්න පුළුවන්. අවුරුද්දට අඩු බබාලට ලුණු කුඩු එකතු කරගන්න එපා. දැන් මං කිචඩි එක හදලා ඉවරයි. ලිප ඔෆ් කරගත්තා මම වතුර ගතිය ටිකක් තියෙද්දිම. මොකද මේක නිවෙනකොට වතුර ගතිය තවත් අඩු වෙලා උකු වෙනවා. ඉතින් බබාලට පෝෂණ ගුණයෙන් ඉහළ ආහාරයක් ඔයාලත් හදලා දීලා බලන්න. බබාලා ආසාවෙන් කෑවනම් මගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. මගේ channel එක subscribe කරලා bell button එක press කරන්නත් අමතක කරන්න එපා. අලුත් වීඩියෝ එකකින් හම් වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.